മേത്തേനെ കടലപ്പാരിപ്പ് തെമ്മം പാനിക റത്തേനെ തിയല അടു കിന്ദരേ കടലപ്പാരിപ്പ് ടിക വിനാടി 5 ആ പെദ ഗന്ന विनाडी 5 ആയක් වැදගත්තට පස්සේ මම මේ පරිප්පු ටික හොඳට නිවෙන්න තියනවා හොඳට නිවුනට පස්සේ ග්‍රයින් කර ගන්නවා තප්පර කීපයක් ග්‍රයින් කරගත්තට පස්සේ හැන්දකින් හරි මිශ්‍ර කර ගන්න මේ විදියට මිශ්‍ර කර ගන්න මිශ්‍ර කරන් ආපහු ග්‍රයින් කරගත්තාම හොඳට මේක පවුඩර් එකක් විදියටම ग्राइंड वेनवा मेथी दें ग्राइंड कर पीटी एक तेमे पीटी एक पेनेर की हलाका तेमे हलाका पीटी मैं बोतल दागा මේ විදියට පිටිය අදාගෙන තියාගෙන බබාලා කෑම වලට උනත් එකතු කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියන්න. ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.